ආයිබෝවන් කියලා පිළිගන්නවා කන්ස්ට්‍රක්ෂන් එකේ YouTube channel එක බලන ඔයගොල්ලෝ සියලු දෙනාම. මම අද කියලා දෙන්න යන්නේ කොන්ක්‍රීට් වල වැදගත්ම ටෙස්ට් එකක් වන ස්ට්‍රෙන්ත් එක ටෙස්ට් කිරීමට අවශ්‍ය වන cube casting කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ cube ටික හදාගන්නේ කොහොමද කියලා. කන්ස්ට්‍රක්ෂන් ප්‍රොජෙක්ට් වලදී වැඩිපුරම භාවිතා වෙන්නේ ready mix concrete නේ. ඉතින් මෙන්න මේ ready mix concrete site එකට ආවම අපි මුලින්ම කරන්නේ slump test එක කරලා workability එක check කරන එක. ස්ලම් ටෙස්ට් එක ගැන කියලා දීපු වීඩියෝ එකක් මගේ channel එකට මම අප්ලෝඩ් කරලා තියෙනවා. මේ වීඩියෝ එක නරඹුවට පස්සේ ඒකත් බලන්න. ඉතින් ස්ලම් ටෙස්ට් එක කරාට පස්සේ ස්ලම් එක ඕකේ නම් ඊට පස්සේ අපි කරන්නේ cube casting කරන එක. සාමාන්‍යයෙන් නම් BS ස්පෙસિෆිකේෂන් වලට අනුව නම් අපි ප්ලේස් කරන කොන්ක්‍රීට් මීටර් කියුබ් 20කට ටෙස්ට් කියුබ් සෙට් එකක් casting කරන්න ඕන. ටෙස්ට් කියුබ් සෙට් එකක් කියන්නේ කියුබ් 6කට. මේ කියුබ් 6න් දෙකක් 7 days වලින් තවත් දෙකක් 28 days වලින් පසුව ස්ට්‍රෙන්ත් එක ටෙස්ට් කරනවා. අනිත් කියුබ් දෙක අමතර දෙකක් ලෙස තමයි අපි කාස්ටිං කරන්නේ. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා අවශ්‍ය ප්‍රමාණයට කියුබ් මෝල්ඩ් කිහිපයක්, ටැම්පින් රොඩ් එකක්, කොන්ක්‍රීට් කියුබ් තුලට දමා ගැනීමට අවශ්‍ය ස්කූප් එකක්, ඒ වගේම රබර් මිටියක්. කොන්ක්‍රීට් මෝල්ඩ් වල දිග පළල උස වෙන්නේ මිලිමීටර් 150 බැගින්. මුලින්ම කියුබ් මෝල්ඩ් ඇතුළත ඔයිල් කරගන්න ඕන. මොකද අපි මේ කියුබ් මෝල්ඩ් එක පසුව ගලවනකොට කොන්ක්‍රීට් කැටය මෝල්ඩ් එකට ඇලවිලා කියුබ් එක ඩැමේජ් වෙන එක වළක්ව ගන්න පුළුවන් අපිට මේ ඔයිල් කිරීම මගින්. ඉන්පසුව කොන්ක්‍රීට් මෝල්ඩ් තුලට දමා ගන්න ඕන ස්ටෙප් 3කට. එක ස්ටෙප් එකකට ස්කූප් එකෙන් කොන්ක්‍රීට් දාලා ටැම්පින් රොඩ් එකෙන් 35 වාරයක් ටැම්ප් කරන්න ඕන. සිංහලෙන් නම් කොටන්න ඕන කියලා අපි කියනවා. ඊළඟට දෙවෙනි ස්ටෙප් එක දාලා යලිත් 35 වාරයක් ටැම්පින් කරන්න ඕන. අවසානට තුන්වෙනි ලේ එක දාලා යලිත් 35 වාරයක් පෙර පරිදිම කරන්න. රබර් මිටියෙන් ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට අවශ්‍ය පරිදි මෝල්ඩ් එකේ බිත්තියට තට්ටු කරලා කොන්ක්‍රීට් එකේ පැතිරීම විධිමත් කරන්න. ඉන්පසුව පැය 24කට පසුව කොන්ක්‍රීට් එක මෝල්ඩ් එක තුල හයි වුණාට පස්සේ මෝල්ඩ් එක ගලවලා ඉවත් කරන්න. ගලවලා කිරුයින් වෙන්න කිරුයින් ටැංක් එකක් ඇතුළට දාන්න. දාලා මම කලින් කිව්වා වගේ දින 7කට සහ 28කට පසුව කම්ප්‍රෙසිව් ස්ට්‍රෙන්ත් එක පරීක්ෂා කරන්න. කොන්ක්‍රීට් ස්ට්‍රෙන්ත් එක පරීක්ෂා කරන ආකාරය පිළිබඳව මම ඉදිරි වීඩියෝ එකකින් අරගෙන එන්නම්.